රුපියල් 575කට හතර දෙනෙක්ට බෙදාගෙන කන්න පුළුවන් කොත්තු සවානක් තමයි මේ තියෙන්නේ. මේ තමයි 7 වෙනි ඉන්ට්‍රොඩියුස් කරන අලුත් අවුරුදු කොත්තු සවාන. කොත්තු විතරක් නෙමෙයි, මස් කෑලි හතරක් හම්බ වෙනවා. ක්වාටර් චිකන් පීස් හතරක්ම හම්බ වෙනවා මේ කොත්තු සවානත් එක්ක. දැන් විතරක් නෙමෙයි, ෆ්‍රයිඩ් එග් හතරක්ම හම්බ වෙනවා. මේ හොඳ ෆ්‍රයිඩ් එග් හතරම හම්බ වෙනවා මේ කොත්තු සවානත් එක්ක. ඒ විතරක් නෙමෙයි, කොත්තු කිලෝ එකක්ම හම්බ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් කිරලා බලන්නත් පුළුවන්. අපි දැන් මේක බෙදලා බලමු. කී දෙනෙක්ට බෙදන්න පුළුවන්ද? පහළකටත් බෙදාලා පහළකටත් බෙදාලා හතර හතර බෙදුවට පස්සේ තවත් ඉතුරු වෙනවා මේ සවාන ඇතුලේ. බලන්නකෝ මේක හතරකට නෙමෙයි පහකට කන්නත් පුළුවන්. ඒත් එක්ක මේ කනවලට චිලි පේස්ටුයි සෝසුයි ග්‍රේවි එකකුත් හම්බ වෙනවා. මේ ඔක්කොම අනිවාර්යෙන්ම දෙන මේ සවාන රුපියල් 2300ක් අනේ බෙදිල්ල. ඉතින් මේ වගේ තමයි මේක හතර දෙනෙක් එකතු වෙලා කනකොට එක්කෙනෙක්ට වෙන රුපියල් 575ක් විතරයි. ඉතින් මේක හතරකට නෙමෙයි පහකට උනත් කන්න පුළුවන්. හැබැයි මේක දෙන්නේ ඩයිනින් නෙමෙයි ටේක් අවේ විතරයි. අරන් යන්න ගිහින් කන්න මේ අලුත් අවුරුදු කොත්තු සවාන දෙන්නේ 7 win restaurant Kaduwela. ඉතින් ඉක්මනට මෙන්න මේක ටේක් අවේ ගන්න පුළුවන් රුපියල් 2300ක් විතරයි. අලුත් අවුරුදු ඔෆර් එකක් විදිහට මේ ඉන්ට්‍රොඩියුස් කරපු සවාන බොහොම සීමිත කාලයකට විතරයි තියෙන්නේ. ඉතින් ඉක්මනටම ඇවිල්ලා 7 win එකෙන් මේක ඕඩර් කරගන්න. මේක ටේක් අවේ විතරයි දෙන්නේ රුපියල් 2300ක් විතරයි. චිකන් එග් එක කොත්තුත් හම්බ වෙන නිසා බයිට් එකට මේක සුපිරි. ඒ වගේම තමයි ගෙදරට නෑදෑ කට්ටියක් ආවම උය උය කරදර වෙවි ඉන්න ඕනේ නෑනේ. සවානක් ඕඩර් කරා ගෙදර කට්ටියට ආවා බෙදාගත්තා කෑවා. හරි ලේසි. කන බොන ඇවිදින කට්ටිය ඉන්නවා නම් මාව ෆලෝ කරගෙන යන්න. අපේ Facebook page එකත් ෆලෝ කරන්න අමතක කරන්න එපා..